අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 අගෝස්තු 19 වෙනිදා මේ ස්ක්‍රීන් එකේ වාර පේන්නේ බිට්කොයින් chart එක. අද දවස් සෙනසුරාදා උදේ මේ වෙනකොට බැංකුව රෝලට බිට්කොයින් ප්‍රයිස් එක වීක්ලි chart එකේ මෙන්න මේමයි තියෙන්නේ. මේ මොහොත වෙනකොට ප්‍රයිස් එක 25880 බව පෙන්නනවා. ප්‍රයිස් එක 2023 ජූනි 19 වෙනිදාට අයිති සතියේ ගත්ත ගේන් එක almost එම පිටින්ම මේ වෙනකොට අතහැරලා තියෙන බව තියෙන්නේ. ඒ සතිය මේ green candle එක ඒ ගත්ත ගේන් එක මේ වෙනකොට almost ඒ ගාන එහෙමම අතහැරලා තියෙන බව පේන්න තියෙනවා. නමුත් ඒක total bitcoin වල collapse එකක් විදිහට දකින්න ඇත්තටම අමාරුයි. මේ වෙනකොට price එක පැහැදිලිවම 200 period moving average එක දිගට trending upwards. ඒ වගේම බැලුවොත් මේ අවුරුද්ද මුල ජනවාරි නැත්නම් මේ ගිය අවුරුද්ද අවසානයේ නොවැම්බර් මුල ඉඳලා ජනවාරි දක්වා කාලය තුල බැලුවොත් 15500 දක්වා price එක drop වුණා මෙන්න මේ සතිය. එතන ඉඳලා මේ වෙනකොට බැලුවොත් almost 2x gain එකක් අරගෙන slight pullback එකක් කරන් තියෙන. පැහැදිලිවම අවස අවුරුද්ද 2023 මුල ඉඳලා මේ වෙනකම් බැලුවොත් price එක පැහැදිලි growth එකක් කරන් තියෙනවා. වෙනත් commodity එකක් එක්ක compare කරපුවම highest gain එක මේ වෙනකොටත් ගත්ත asset class එක bitcoin බව ඊටාම පැහැදිලි. bitcoin වල ඔයා exposure එකක් තියාගන්නවා නම් ඔයාගේ portfolio එකේ bitcoin තියාගන්නවා නම් time horizon එක longer period එකකට මේක බලන්න මයිකල් සේල පැහැදිලිවම කියනවා 10 years time horizon එකක් bitcoin වලට එනවා නම් තියාගන්න. නැත්නම් bitcoin වලට නැවිත් ඉන්න කියලා. bitcoin වලට day trade කරන්න නැත්නම් swing trade කරන්න එනවට වඩා bitcoin වල උපරිම gain එක ගන්න පුළුවන් වෙනවා long term exposure එකකට එනවා නම් පමණක් බව මතක තියාගන්න. ඉතින් එහෙම බලපුවම මේ අපි yearly මේක zoom out කරලා chart එකක් බලුවොත් එම මේ පොඩි blip එක මේ ඊයේ සතියේ මේ පෞගිය පැය කිහිපේ drop එක bitcoin වලට නොදැනෙන ප්‍රමාණයට drop එකක් බව පැහැදිලිවම කියන්න ඕන. අපි බලමු මේ collapse එක සම්බන්ධයෙන් තියෙන අලුත්ම තොරතුරු දවසෙත් වීඩියෝස් දෙකක් සපුරුදු විදිහට ලැබෙනවා. මතක තියාගන්න වීඩියෝස් වල කතා කරන කාරණා education contents පමණයි. මේවා financial advice නෙවෙයි. මේවා base කරලා කවුරුවත් ඔයාගේ අමාරුවෙන් හොයාගත්ත සල්ලි රිස්ක් කරන්න යන්න එපා. ඔයා buy sell කරන්න ඕන. ඔයා තමයි buy button එක sell button එක ඔබන්නේ. ඒකේ responsibility එක තව කාටවත් දෙන්න එපා. මේවා education contents මේවා associate කරලා ඔයාට තව research කරන්න අවකාශ හදාගන්න. එහෙම නැතු මේකේ කියන එක දැකලා thumbnail එකක් දැක්ක පළියට buy button එකක් ඔබන්න යන්න එපා. එහෙම වුණොත් ඔයා trader කෙනෙක් වෙන්නේ නැහැ. අපේ භාෂාවෙන් කියනවා නම් සූදුකාරයෙක් එහෙම නැත්නම් ගැම්බ්ලර් කෙනෙක්. එතකොට ගැම්බ්ලර් කෙනෙක් වෙන්න එපා. ඔයා research based decision එකක් ගන්න. ඔයාගේ සල්ලි risk කරනවා නම් ඒකට videos YouTube videos වල තියෙන associate කරගත්තට කමක් නැහැ. හැබැයි ඔයාගේ own decision එක ගන්න කලින් ඊට වඩා research කරලා ඊට වඩා සල්ලි ඔයාගේ මුදල් ගැන සැලකිල්ලෙන් තීරණයක් ගන්න කියන එක මතක් කරනවා. මේවා සියල්ල education contents පමණයි. මේ bitcoin sell off එකට Elon Musk මුල්ුණ බව ගොඩක් දෙනා කතා කරා. නමුත් දැන් ඒකේ නිවැරදි තොරතුරු ගවේෂණය කරමින් යනවා. ඇත්තටම Elon Muskගේ මේ බ්‍රහස්පතින්දා දවසේ bitcoin sell කිරීමක් සිද්ධ වෙලා නැති බවත් මේ bitcoin collapse වීමට Elon Musk directly සම්බන්ධයක් නැති බවටත් දැන් වාර්තා පළ වෙනවා. Fortune no, Elon Musk did not spark the Bitcoin sell-off. මේකට වෙනත් කාරණා බලපෑවේ. Elon Musk Bitcoin sell කරපු සිද්ධියක් නෙවෙයි බලපෑවේ. ඒකසත් දැන් එළි වෙනවා මේ liquidations වලින් බිලියන එකට ආසන්න liquidations වලින් 40% liquidate උනේ OKX exchange එකේ බවට දැන් කරුණු තොරතුරු අනාවරණය වෙනවා. ඒකසත් පෞගිය මේ Elon Muskගේ සිද්ධියට සමගාමීව පෞගිය මේ chart එක බලන්න මේකේ futures market එකේ open interest එක සම්බන්ධ තොරතුරක් මේ yellow line එක bitcoin price එක. තොර open interest එකේ අප්‍රේල් ඉඳලා බැලුවත් එහෙම නැත්නම් ජූලි මැද වගේ ඉඳලා මෙන්න මේ ඒරියා එකේ ඉඳන් බැලුවත් පැහැදිලි growth එකක් පෙන්වනවා futures market එකේ. active contracts වල එකතුව value එක තමයි open interest කියන්නේ.
තොර මේ ඕපන් ඉන්ට්‍රස්ට් එක ඉන්ක්‍රීස් වෙමින් තියෙන අතරේ බිට්කොයින් නැත්තම් ඒ සලකා බලන ඇසට් ක්ලාස් එකේ ප්‍රයිස් එකේ ඩ්‍රොප් වීමක් තියෙනවා නම් පැහැදිලිවම පේනවා ෂෝට් පොසිෂන්ස් වල වැඩිවීමක් තියෙනවා කියලා. ඉතින් ඒක එක හේතුවක් වුණා මේ මාකට් එක කොලැප්ස් වීමට. තව ඉම්පෝර්ටන්ට් ෆැක්ටර් එකක් පෙන්නන්නම් මේ වකවානුවේම සිද්ධ වෙච්ච Coinbase එකේ Coinbase ප්‍රීමියම් ඉන්ඩෙක්ස් එක කියන්නේ බිට්කොයින් වලට තියෙන ඉන්ස්ටිටියුෂන්ස් වල තියෙන ඩිමාන්ඩ් එක ඉහළද පහළද කියලා බලන ඉන්ඩෙක්ස් එක මේ අවසාන භාගයේ බැලුවොත් නෙගටිව් නැත්නම් රෙඩ් ටෙරිටරි එකේ තියෙන්නේ. Coinbase ඉන්ඩෙක්ස් එක Coinbase ප්‍රීමියම් ඉන්ඩෙක්ස් එක රෙඩ් කියන්නේ බිට්කොයින් වලට තියෙන ඉන්ස්ටිටියුෂනල් ඩිමාන්ඩ් එකේ පැහැදිලි growth එකක් ඩික්ලයින් එකක් ඒ කාල වකවානුවේ තිබ්බා. ඉතින් මේක මේ ඩික්ලයින් එකට හේතුව ඉහළ යන සෙන්ට්‍රල් බැංක් රේට්ස් රිසර්ව් එක පැහැදිලිවම කරා පහුගිය FOMC මීටින් මිනිට්ස් වලදී hawkish stance එකක් ඒකට ඉදිරි රේට් හයික්ස් එන බවට ඒ බෑග්ග්‍රවුන්ඩ් එකත් මේකට ගොඩක්ම හේතු වුණා. ස්ටොක්ස් රේට්ස් ඉහළ යනකොට ස්ටොක්ස් කඩා වැටෙනවා. ඒතකොට බිට්කොයින් තව ටෙක් ස්ටොක් එකක් තත්වයටම ඉන්ස්ටිටියුෂන්ස් දාලා තිබ්බ බව පේන තියෙනවා. ඊට අමතරව තව කතා වෙන තොරතුරක් තියෙනවා. ඒක තමයි why did bitcoin drop කියන එකේදී ඔය රේට් කතා ඊළඟට චීනයේ Evergrande පර රියල් එස්ටේට් කම්පැනි එකේ bankruptcy ෆයිල් කරපු කතාව ඒ වගේම ඔය මාකට් එකේ ඉන්ස්ටිටියුෂනල් බිට්කොයින් ඩිමාන්ඩ් ඩ්‍රොප් වෙච්ච කතා ආදී වශයෙන් කතා අතරේ වෙනත් කතාවක් කියනවා. ඒක තමයි මෙන්න මේක Ethereum surges 11% after report SEC set to approve futures ETF. දැන් මේක අපි දන්න කතාවක්. මේක ඊයේ අපි කතා කරා. නමුත් දැන් මේකේට කනෙක්ටඩ් අනිත් කතාව තමයි මේ Ethereum futures ETF එකක් මග ළඟ එනවා කියලා දන්න ඉන්ස්ටිටියුෂන්ස් කීපයක් හිතාමතාම බිට්කොයින් පොසිෂන්ස් ඩ්‍රොප් කරා. මොකද ඉදිරියේදී මේ ඉහළ යන බිට්කොයින් ස්පොට් Ethereum ස්පොට් ETF අප්‍රූව් වෙනවත් එකම Ethereum ප්‍රයිස් එකේ ඉහළ යamak සිද්ධ වෙනවා. ඒ ඉදිරියේදී ඉහළ යන ප්‍රයිස් එකේ වාසිය ගන්න අවශ්‍ය මුදල් එකතු කරගන්න බිට්කොයින් ඩම්ප් කරලා Ethereum ගන්න සූදානම් වුණ බවට. ඒකත් යම් වැලිඩ් ආගියුමන්ට් එකක්. ඒක තහවුරු කරනවා මේ chart එකෙන් පෙන්නන whale activities මේ collapse වීම ආසන්නයේ ඊට මොහොතකට පෙර සහ ඊට පසුව ඊටම ඉහළ whale activities සිද්ධ වුණ බව whalesලා විශ්සින් bitcoin dump කරපු කතාව සත්‍යයි. ඒ dump කිරීම සිද්ධ කරේ මෙන්න මේ සිද්ධිය bitcoin Ethereum spot ETF එකට සූදානම් වීම සඳහා බවට දැන් සැක පළ වෙනවා. මේ මොහොත වෙනකොට බැලුවත් ෆන්ඩින් රේට් ෆියුචර්ස් මාකට් එකේ නෙගටිව් බව ක්‍රිප්ටෝකොන් කියනවා. නෙගටිව් ෆන්ඩින් රේට් එකකින් අදහස් වෙන්නේ ට්‍රේඩර්ස්ලා ලොන්ග් පොසිෂන්ස් වලට යනකොට වඩා ෂෝට් පොසිෂන් වලට යාමේ කැමැත්ත තවමත් ඉහළ බව. Ethereum chart එකට මදකට එනවා නම් මේ පේන්නේ අවර්ලි chart එක මේ මොහොත වෙනකොට price එක sideways යමින් තියෙනවා. ඒක කෙසේ වෙතත් 200 period උඩ තියෙන purple line එක මේකත් එක්ක බලපුවම price එක extremely extend වුණා 200 period moving average checking සාමාන්‍යයෙන් එහෙම වුණාම නැවත ඒ පැත්තට එන්න තියෙන tendency එක වැඩි. ඒක කෙසේ වෙතත් ඊළඟ වැදගත් කාරණාව බලන්න ඕනේ මේ green line එක නැත්නම් 50 period moving average එකෙන් price එක hold වෙනවද නැත්නම් එතනින් නැවත price එක weak වෙනවද කියලා. ඉතින් මේක වැදගත් බලන එක. ඒ කෙසේ වෙතත් ඉදිරියේදී Ethereum spot ETF එකක approval එක આવොත් මේක උඩට යන්න තියෙන chance එක වැඩි මෙතනින් collapse වෙනවට වඩා. ඉතින් ඒකත් මතක තියාගන්න Ethereum සම්බන්ධයෙන්. ඒ වගේම Ethereum price එක Bitcoin වලට සාපේක්ෂව බැලුවොත් BTC අවලි chart එක අර කලින් කිව්ව whale සිද්ධිය යම් සත්‍යතාවයක් තියෙන බව පේන්න තියෙනවා. මේ වෙනකොට price එක 1000 කීයද මේක drop වුණේ 1000 නෙවෙයි BTC වලට සාපේක්ෂව 06062 වලට drop වෙලා මේ වෙනකොට 06405 දක්වා regain කරමින් තියෙන බව මේ Bitcoin වලට සාපේක්ෂව Ethereum price එක පැහැදිලි uptrend එකක තියෙන බවත් පේන්න තියෙනවා. ඉතින් මේක තමයි දැනට කතාව. තව තොරතුරු ගොඩක් තියෙනවා ෂෙයා කරන්න. එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.